මං ඉස්සර කුරුණෑගල පන්ති ගියේ මේ ෆිසික්ස් වලට නිමල් හිටියාරච්චි කියලා සර් කෙනෙක්ගේ. සර්ගේ ක්ලාස් එකේ ඉස්සරහා වාඩි වෙනකොට මේ වගේ ලොකු හෝල් එකක්. මෙහෙම සර්ට මූණලා පේලි දෙකක් තිබ්බා මෙහෙම. ඒ කියන්නේ මෙහෙම පේලියයි මෙහෙම පේලියයි. සර්ට මූණලා මෙන්න මේ පැත්තේ හරස් අතට පේලි වගයක් තිබ්බා. පන්ති ඉඩ පාවිච්චි කරන්නේ. දැන් මේ ළමයි ඔක්කොම මූණලානේ ඉන්නේ. ඔය ඩෙස්ක් මේ පැත්තට තිබ්බා කියලා හිතන්නකෝ කොහොම හරස් අතට. ඔහොම තමයි තිබ්බේ. ඔය පොලිමේ වාඩි වෙනවා ඇවිල්ලා ගෑනු ළමයෙක් හරි. ඊට පස්සේ අපේ කොල්ලන්ගේ පොඩි ඕකට තිබ්බා නිකන් පොඩි සංඥා අණුවක් විදිහට ක්‍රියා කළා එයා. අපේ උන්ගේ තිබ්බ පොඩි ලයින් එකක් දැන් බලනවා ලස්සන කෙල්ලෙක් වාඩි වෙනවා. නමුත් මට ඇත්තට මේ ළමයාගේ ලස්සනක් ලොකුට පෙනුන්නේ නෑ ඒ කාලේ. දැන් අපේ උන් කියන හින්දාම පස්සේ මට මේ කෙල්ල ලස්සනට පේන්න ගත්තා කියන්නේ. හරිද? ඉරිදා පන්තිය තියෙන්නේ. ඊට පස්සේ දැන් ඔන්න දැන් ඊළඟ සතිවල දැන් මම පන්ති යන්නේ වැඩිපුර දැන් මේ ළමයා එයි කියලා හිතාගෙන. මේ ෆස්ට් ෂයි එකේ මේක සෙකන්ඩ් ෂයි තර්ඩ් ෂයි දැන් ඔන්න ෆස්ට් ෂයි එකේ මං කරලා තියෙන වැඩ පේනවා. එතකොට මේ දැන් ලස්සනටත් පේනවා. මං දැන් ඔහොමම ගිහලා දැන් සති 6ක් 7ක් ගියා. දැන් අපේ උන් අතර මතයක් හැදුනා නෑ මේක දැන් අපිට අයිති නෑ මූට තමයි අයිති වගේ එකක් ආවා. හ්ම් මලියදේව සෙට් එක හිටියේ. ඊට පස්සේ මමත් දැන් අරුන්ට පොඩි සත්තමක් දැම්මා මං කිව්වා කවුරුත් බලන්නේ නෑ. ඊට පස්සේ මම ඉඳලා දවසක් ටැප් එක ළඟදී මේ මම නිකමට කතා කළා. මම මෙයා ටැප් එක ළඟට එනකන් ඉඳලම තමයි මං වැඩේ කළේ. හරි? කතා කරා. කතා කරලා නම අහගත්තා. නම කියන්නේ කොහෙද කියලා අහගත්තා. කොහෙද කියලා කිව්වම කෑගල්ලේ කිව්වා. හ්ම් ඔය තමයි මගේ හිතට කෑගල්ල කියන එක මුලින්ම රිංගුව දවස. ඊට පස්සේ තව දවස් දෙකක් තුනක් ඔහොම ඉතින් ඉඳලා දැන් සමහර දවස් වලට මේ එයා යන්නෙත් මේ අපේ පෝලිං ළඟ ඉඳන් මං පෝලිමේ කෙළවර තමයි වාඩි වෙන්නේ. දැන් මෙයා යනවනේ ළඟ. ඊට පස්සේ ටැප් එක ළඟදී මට අමතක වුණා කියන්න එතන දැන් එතනින් ඇහුවේ කොහෙද කියලා විතරයි. අහලා මං අතනින් ආයේ වාඩි වුණා. වාඩි වෙලා දැන් මම ඉන්ටර්වල් එකට පස්සේ එතනින් එනකොට මං ෂේප් එකේ එහෙම ඇවිල්ලා වගේ නම මොකද කියලා ඇහුවා. එතන නම කිව්වේ. නම කියාගෙන ගියා. ඉතින් කෙල්ලට තේරෙන්නේ නැති මූ ඉතින් මේ පැණියා තමයි කියලා. ඊට පස්සේ මං එහෙම බය නෑ කතා කරන්න. බය නැතුව කතා කරනවා. ඊළඟ දවසේ මං තීරණය කළා රයිට්. තව ටිකක් විස්තර කතා කරන්න ඕන. කුරුණෑගල ඉම්පීරියල් කියලා මේ හෝල් එකක් තියෙනවා. ඔතන හිටියා මං දැන් හොඳට ඇඳගෙන. දැන් හොඳට ඇඳගෙන දැන් ඈ සෙන්ට් එක ගාගෙන දැන් ඉන්නවා දැන්. එතන මට පේනවා සෙනඟ ඈත් මෑත් කරගෙන මෙයා එනවා. ආ හරි වැඩේ හරි. ටක් ගාලා කතාවට පටන් ගත්තා. එතන ඉඳන්ම දැන් කතා කර කර යනවා. කෙල්ලත් කතා කළා. දිගටම කතා කර කර ගියා. මොකද ඉස්කෝලේ? ස්වර්ණ ජයන්ති කිව්වේ. ස්වර්ණ ජයන්ති කියලා නමක්වත් අහලා තිබුණේ නෑ මම ඒ කාලේ. ආ ඊට පස්සේ මං ඉතින් අහගෙන අහගෙන ගිහිල්ලා කොහෙද මේ ගම් පළාත් ඔක්කොම ඇහුවා. දැන් මම ඒක කියන්නේ නෑ කෑගල්ලේනේ. හ්ම් අදටත් මතකයි මම ඒ ඇඩ්‍රස් එක මතකයි මට. ඇඩ්‍රස් එක කිව්වට ඒ ඇඩ්‍රස් එක කිව්වේ නෑ ගම කිව්වේ. පස්සේ මම හිතාගත්තා දැන් ඔන්න දැන් එදා දැන් අපි දෙන්න දැන් ඔන්න ඉන්න ගමන් එයාත් බලනවා මාත් බලනවා. දැන් වැඩේ හරි ඔන්න වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඊළඟ දවසේ අහන්නම් කියලා හිටියේ. ඊළඟ දවසේ ආවා. මේ ළමයා ආවේ නෑ. ඊළඟ සතියේත් හිටියා. ආවේ නෑ. සති පහක් විතර හිටියා ඔහොම. ආවේ නෑ. දැන් අන්තිම සතියට කලින් සතියේ මේ. හ්ම් ඔව් මං කරලා තියෙන වැඩ පේනවද? ඊට පස්සේ කොහොම හරි පන්ති අවසාන වෙනකන් ආවේ නෑ. අවසාන දවසේ ගෑනු ළමයෙක් මගෙන් පොඩි යෝජනාවක් කළා. මගෙන් ඇහුවා වගේ එකක් කළා. එයා ඒ අර ළඟ හිටපු කෙනෙක්. මං එයාට කිව්වා මේ ඔයා මට ආදරේ නම් පොඩි ගෑනු ළමයෙක්ගේ විස්තරයක් තියෙනවා මට මේ දැනගන්න ඕන. ඒ කාලේ ටෙලිෆෝන මොබයිල් නෑ. මොබයිල් නෑ. මං කිව්වා මට ඇඩ්‍රස් එක හොයලා දෙන්න කියලා. මේ කෙල්ල කොච්චර මං ගැන හැඟීමක් තිබ්බද කියන්නේ මට ඇඩ්‍රස් එක හොයලා දුන්නා නේ. ඇඩ්‍රස් එක හොයලා දුන්නා. පස්සේ මං ඇඩ්‍රස් එක අරගෙන අන්තිම සතියේ ගෙදර ගියා. ගිහින් පස්සේ විභාගෙත් ලියවා. ලියලා ඉවර වෙලා මම. මේවා කියන්නත් හොඳ නෑ, මුන් කරයි දන්නෙත් නෑ මේවා. පස්සේ මම පොඩි උපක්‍රමයක් කරලා, එහෙම මං කියන්නම්කෝ, උපක්‍රමයක් කරලා මම පොඩි ලෙටර් එකක් එවලා නිකන් හිටියා. දවස් කීපෙකින් මට මොබයිල් එකක් තිබ්බා, එයාට නෑ. එහෙමයි වුණේ. මගේ ෆෝන් එකට කෝල් එකක් එනවා 035. අංකල් කෙනෙක් කතා කරන්නේ, මේ පුතා මම මේ අසවලාගේ තාත්තා, මේ කවුද ඔයාගේ මෙයා කොහොමද දන්නේ කියලා. මං එතකොට කිව්වා මං දන්නේ මට මතක නෑ. දැන් මට මේ අර කියපු එක මං කිව්වා මං දන්නේ රෝන් නම්බර් නේද කියලා මං තිබ්බා. හරිද? පස්සේ ආයේ මට දේලෝරත් වුණා මේ අරක වැඩේ වැඩ කරලා. මං ආයේ ගත්තා නෑ නෑ අංකල් මේ ඒ අපේ නංගිගේ යාළුවෙක්. කියලා දැන් මං හිතන්නකෝ ඒ වෙනකොට සති කීපයක් මෙයාව මග ඇරිලානේ. දැන් මට එන දැන් තිගැස්මා. පස්සේ මම ආපහු එයාට කිව්වා මේ අංකල් මේ ඉන්නවද නංගි පොඩ්ඩක් මට කතා කරන්න ඉන්නවද? ආ පොඩ්ඩක් ඉන්න කිව්වා දුන්නා. ඊට පස්සේ හෙලෝ කිව්වා. මං ක්ෂණිකව කිව්වා මං අසවලා කිව්වේ. මං අසවලා මේ පස්සේ කතා කරමු මේක මගේ නම්බර් එක ටට් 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 ගාලා නම්බරෙත් කියන්න ගියා. ඒ ටිකට මේ කෙල්ලට මතක හිටියා ඒක. දවස් තුනක් විතර අපි කතා කළා. කතා කරලා එක පාරට කිව්වා බෑ කියලා. ඔව්. ඒ බෑ කියලා කියන්න හේතුව සමහර විට එයා යාළුවා හිටපු පිරිමි ළමයිගේ බලපෑමක් වෙන්න පුළුවන් යාළුවා හිටියේ. කොල්ලා සැරයි. පස්සේ තමයි මං දන්නේ. එතකොට ඒ ආදර කතාවට ආයුෂ තිබ්බේ දවස් තුනයි. මං ඔය කියන්නේ මං ඔයාලට වඩා ඔය ගැන දන්නවා කියලා. ඊට පස්සේ තද්දට මගේ හිතේ වැදුනා කෑගල්ල ගැන ලොකු නිකන් බැඳීමක්. හරිද? ආයෙ මං දවසක් ඉඳ ගෙදරට අරගෙන අම්මට කිව්වා. ඒ ළමයි අම්මට කිව්වේ මං කෙලින්ම. මං කිව්වා ආන්ටි මම දවසක ලොකු තැනකට යනවා. සමහරට මේ කතාවට අදාළ ගෑනු ළමයිගේ නෑදෑයෙක් මේ පන්තියේ ඉන්නවා වෙන්න පුළුවන්. මං කෙනා කියන්නේ ලොකු දවසක යනවා, ලොකු ගමනක් දවසක යනවා. මේ බලන්න තප්පර දෙන්න. දවසක යනවා. එදාට මම ආයෙම අසවලාගේ නම කියලා එයාගේ පැත්ත බලනවා. එයා වෙන කෙනෙක් කසාද බැඳලා හිටියොත් මං බලන්නේ නෑ. මගේ පොරොන්දු වෙනවා. එහෙම නැතිව හිටියොත් මං එයාට කලින් ඔයාගේ කැමැත්ත අහනවා. මට කැමැත්ත දෙනවද? හා බලන්න පුතේ එහෙනම් කතා කරන්නකො කිව්වා අම්මා. අම්මා හැබැයි ඊළඟට කිව්වා මං ඔයා මෙහෙම කතා කරපු ගැන සතුටුයි කිව්වා. ඔන්න බලන්නකො අම්මලාගේ ස්වභාවය. හරි? පස්සේ දුලා ඉස්සර වුණා. රේස් එකේ දුලා ඉස්සරහට ආවා. ආයෙ මට කතා කරන්න බැරුව ගියා. ඒ කියන්නේ මොකද හේතුව මේ මොකක් හරි එන්ගේජ් වුණා හරි මොන හරි වුණා ඒ ළමයා. එහෙම වුණා. අදටත් ඒ කෙනා දන්නේ නෑ මං හිතන්නේ මම තමයි දිනේෂ් මුතුගල කියලා. දන්නේ නෑ. මොකද ඒ කාලේ මට යාළුවෝ කතා කළේ අමිල කියලා. හරි? කෑගල්ලේ අවසාන බැච් එකට කලින් බැච් එකට මම මේක කියලා තිබ්බේ නිකන් සිහිවටනයක් විදිහට. මම හිතාගත්තා කවදා හරි මෑත්ස් ක්ලාසස් පටන් ගන්නෙ පළවෙනියටම කොහෙන් කියලාද? කෑගල්ලෙන්. සමහරට මගේ වීඩියෝ බලනවා වෙන්නත් පුළුවන් දැන්. මොකද මං ඒ කාලේට වඩා ටිකක් වෙනස්. මගේ පෙනුම වෙනස්. කෙනෙක්ට හොයන්න බෑ මං ඒ කාලේ හිටියද මේ කාලේ ඉන්නවද කියලා. හරි? සමහරට මේ වීඩියෝ එක එළියට ගියොත් ඒක දැක්කොත් ඒ කෙනා දනී. ආ මෙයාද. දැන් එතකොට මේ ගැන එච්චර හිතන්න එපා නේ. ළමයි ඉන්නව වෙන්නත් පුළුවන් දැන්. මටත් දෙන්නෙක් ඉන්නවා..